Welcome to LDS TechTube YouTube channel. අද කරන්නේ අපේ YouTube channel එකේ පළවෙනි වීඩියෝ එක. පොඩි tips එකක් තමයි කියලා දෙන්න යන්නේ. ඔයාගේ කැමරාවේ කියන DSLR එකක් Nikon Canon තියෙනවා නම් වාට දැනටමත් YouTube මම හිතනවා YouTube කෙනෙක් ගොඩක් කට්ටියට ළඟ තියෙනවායි කියලා. ඉතින් මේ අපි කියලා දෙන්න නැද්ද ඒ cam එක කොහොමද ඔයාගේ webcam එක විදිහට use කරන්න කියලා. ඒ කියන්නේ webcam විදිහට කියන දැන් මේ දවස්වල online meetings යනවා. කියන Zoom, Viber, Skype, Messenger use කරගෙන මොකද video quality ගොඩක්ම දැන් හොයනවනේ කට්ටිය. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්‍රමයේ පාවිච්චි කරලා ඔය YouTube එකෙන් live යන්න මේ webcam එක විදිහට cam එක use කරලා අපි එහෙනම් බලමු අද වීඩියෝ එක ගිහිල්ලා මේක කොහොමද කරන්න කියලා. LDS TechTube අපේ YouTube channel එකේ පළවෙනි වීඩියෝ අපි කතා කරමින් ඉන්නේ කොහොමද ඔයා ගාව තියෙන Canon Nikon ඕනම DSLR cam එකක් webcam එකක් විදිහට use කරන්න කියලා. ඉතින් මේකට අද අපි use කරන්නේ SparkoCam කියන software එක. නැත්නම් මේ දවස්වල මම දැක්ක තියෙන ඕන Canon කියන professional cam වලට කියන සාමාන්‍ය 5D Mark III 6D 7D ඔය cam වලට official software එක රිලීස් කරලා තිබ්බා Canon company එකකින් beta version එක වලට download කරන්න පුළුවන් Canon website එකට ගියා නම් ඒකට අපි අද කතා කරන ඕනම cam එකක් මේක support කරනවා SparkoCam කියන software එකට ඕනම DSLR වගේ cam එකක් mirrorless cam එකක් කියන්නේ Canon Nikon අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මුලින්ම cam එක plug කරගන්න USB එකකින් computer එකකට අපි දැන් plug කරගන්නවා. plug කරගෙන ඊට පස්සේ cam එක on කරන්න. cam එක live view එකට දාන්න ඕනේ. cam එක සාමාන්‍ය photo mode එකට දාගන්න. ඊට දාගන්නට පස්සේ SparkoCam කියන software එක install කරගන්න. SparkoCam කියන software එක මේ download කරන link එක මම දාලා තිනවා පල්ල description එකේ. එහෙනම් free version එකක් තියෙනවා. track version එකක් තියෙනවා. මම දෙකම link දෙක දාලා තිනවා. ඒකට මම අද පාවිච්චි කරන free version එක. මේ SparkoCam කියන software එක මම open කරගමු. ඔන්න open වුණා software එක. ඉතින් අපි බලමු මේ default open එකම තියෙනවා plug කරපු cam එක Canon මම පාවිච්චි කරන Canon EOS X7i කියලා cam එකක් අද. ඒකේ බලන්න pictures ගන්න take pictures එකකට පස්සේ එස මෙතනින් බලන්න quality එක තියෙන එක කියන්නේ resolution තියෙන full HD දක්වාම full HD දැන් again track version එක දැන් මම SparkoCam.com කියන මේ watermark එක නැති වෙලා යනවා. just මේ බලමු දැන් එකයි කොහොමද connect කරගන්නේ කියලා අපි මේ සම්පූර්ණ Viber කියනකො Viber කියනනම් Viber option වලට යන්න. Viber option වලට ගිහිල්ලා ඒකේ තියෙන මේ audio video කියන තැන input එක Sparko video කියන එක දෙන්න. ඒකේ දැන් පෙන්වන්නේ මේකේ mirror විදියට ඔයාලට පුළුවන් මේක අනිත් පැත්ත හදවන්න මේ software එකේ use කරන්න පුළුවන් මේ mirror Sparko video කියන එක mirror SparkoCam video කියන එක. ඒක ක්ලික් කරලා පස්සේ Viber එකට එන්නේ හද විදියට. ඔන්න දැන් ඊට පස්සේ එන්න එකත් හාලේ. අපි දැන් ඊට පස්සේ YouTube live එකකට යන්න අපි try එකක් දෙමු. YouTube live කියන option එකට ගිහිල්ලා මේ webcam කියන එක select කරගන්න. මෙතනින් එනවා webcam එක select කරන්න Firefox එකෙන් නම් notification bar එකේ කිව්වම දැන් Sparko video මේ video කියන එක දීලා allow කරනවා. මේක පොඩ්ඩක් live එකට යන්න ඕන නමක් දාමු test. ඔන්න අපි YouTube live යන්න හදන්නේ. අපි දැන් අද live එකක් යන්නේ මේ මම දැන් example පෙන්නන්නේ මේක පොඩ්ඩක්. මතකතු අනිවාර්යයෙන්ම මේ
මේ මිරර් SparkoCam වීඩියෝ කෙනෙක් ටික් එක දාන්න. මොකද මේ සාමාන්‍ය ඩිෆෝල්ට් ගන්න වෙබ්කැම් එකේ වුණනම් මිරර් වෙලා තමයි මේ Messenger සහ live වෙන software වලින් ගන්න. හරි එහෙනම් මම හිතනවා දැන් මේ වැඩෙන් ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගන්න නැති කියලා. ඉතින් මේ බලන්නකෝ ඔයගොල්ලෝ මේ try එකක් දීලාම. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගන්න නැති කියලා දන්න හැමෝම. ඉතින් මේ අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මතකද කියන්න ඕන පල්ලෙහා තියෙන අත පාට බටන් එක බලලා subscribe දාන්න. ඊට පස්සේ bell button එකක් තමයි අපි ඊළඟ වීඩියෝ එකේ notification එකක් ගෙන ගන්න ඕගොල්ලන්ට. like එකක් දාන්න, comment එකකින් දාගන්න ඕගොල්ලෝ අපි වීඩියෝ එක ගැන අඩුපාඩු මොනවද තියෙනවා නම් මොනවද දෙයක් ගැන ප්‍රශ්නයක් තියෙනවා අපි ඒකට උත්තර දෙන්න ලෑස්ති. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මතකද ඊළඟ වීඩියෝ එකෙන් එනවා අපි අලුත් tutorial ලසක් එක්කම. ගිහලා නම් ඔබ සැමට ජය වේවා.